විටමින් නොදී සතෙක් හදන්න පුළුවන් කියන නාශන් එක බොරුවක්. මේ નિયમિત උස දිග බර නැත්තම් සතාගෙන් වැඩක් නැහැ. ලංකාවේ සංවාදාත්මක මේ උපත් බරක් තිබුණ සත්තු ටික. ඉතින් ඔක්කොම 600 700 අතර හිටියා. සියලු දේ අංග සම්පූර්ණව අපිට මෙයාව ගේන්න ලක්ෂ 27ක් ගියා. ස්ටෑන්ඩඩ් අනිවාර්යෙන් මේ ගෙනියන මේ හැම පැටියෙකම ෂෝ කරන්න පුළුවන් සත්තු. තාත්තා යුරෝ 20000කට යනවා නම් අපිට සතෙක්ව අඩුවට එහෙම ඉල්ලන්න බෑ. අපි මේ පැටව දෙන්න ඉන්නේ 650000 ගන්න. නැටි කැඩිලා නැටි ඇද වෙලා නැහැ. ඒ කියන්නේ ජෙනටිකල් ප්‍රොබ්ලම් කිසිම දෙයක් නැහැ. ඒක විශ්වාසින් කියන්නේ. අනිවාර්යෙන්. මේ වගේ කෙනෙක් අරන් ගියා කියන්නේ ඉම්පෝර්ට් සතෙක් හදන හා සමානයි. අනිවාර්යයෙන්ම ගන්න ඕන කෙනෙකුට බලන්න පුළුවන් මේගොල්ලොන්ගේ ඇවිදින කොට. එක පැටියෙක් ගෑරි අඩුපාඩුවක් වෙනසක් තියෙනවා. වීඩියෝ එක බොරු කියලා මෙතෙන්ට ඇවිල්ලා දැක්කා මේගොල්ලෝ බකල් ගගා ඇවිදිනවා නම් ඒගොල්ලන්ට කමෙන්ට් කරන්න පුළුවන්. හොඳටම ට්‍රීට්මන්ට් කරලා හොඳට විටමින් ටික පෝෂණ අවශ්‍යතාව උපරිමෙන් දීලා තියෙනවා. මේ සතෙක් ගෙනියන ඕන කෙනෙකුට ඉම්පෝර්ට්. අපි පිටරටකින් ගෙන්නන ලක්ෂ ගාණක් වියදම් කරලා ගෙන්නන සතෙක්ගේ ක්වොලිටියම හදන්න පුළුවන්. ඒකක හරි ප්ලේට් එකක හරි බිමට කෑම දෙන්න හොඳ නැහැ. මෙයාට කෑම දෙන එක ටික ටික උස්සන්න ඕනේ. කවුරු මොනවා කිව්වත් හොඳ සතෙක්ව ගේන්න බෑ ලක්ෂ 15කටවත්. අපි අද ඇවිල්ලා ඉන්නේ වෙන්නප්පුවට. වෙන්නප්පුවේ ලස්සන මුහුදු වෙරළ තීරයක ඉඳගෙන ලංකාවට අලුතෙන් ආපු වෙල් ඉම්පෝර්ටඩ් ජර්මන් ෂෙපර්ඩ් ලෝන් කෝඩ් පැටව් සෙට් එකක් ගැන තොරතුරු කියන්න තමයි හදන්නේ. මේක අනගිවාසියක්. ඕගලන්ට දැම් බල්ලෙක් ගන්න ගියොතින් ලක්ෂ 25ක් විතර යනවා පිටරටින් බල්ලෙක් ගේන්න. හැබැයි ලක්ෂ 6මාරකට ගේන්න චාන්ස් එක ලක්ෂ 6මාරකට ගන්න චාන්ස් එක අත පෙට්ටෝක් එකෙන් මේ පෙට්ටෝක් සුරතලුම් මැනුවෙන්. ජර්මන් ෂෙපර්ඩ් පැටව් සෙට් එකක් ඉන්නවා මාත් එක්ක. ඒත් එක්ක මංගාව තියෙනවා පාස්පෝර්ට්. මේ තමයි ඉන්ඩිගේ පාස්පෝර්ට් එක. ඉතින් මෙතන අද අපි කතා කරන්න සූදානම් ජර්මන් ෂෙපර්ඩ් ලෝන් කෝඩ් පැටව් සෙට් එකක් ගැන. මාත් එක්ක ඉන්නවා දුමින්ද, ඒ වගේම මේ දස්සල ගොඩක් කතා බහට ලක් වෙන සංක. කොහොමද? ෂන් ඉතින් කොහොමද හොඳයි. මොකද මේ දස්සල වෙන සංක මොනවද අලුතෙන් ඔයාගෙන ආවේ ලංකාවට? මේත් එක්කෙනෙක් අලුතෙන් මෙයාගෙන ආවා. පග්ගෙක් කෙනෙක් ගෙනාවා ළඟදී. ඒ වගේ වගේ බ්‍රීඩ් නම් ගොඩක් ආවා ලංකාවට. දැන් මෙයා ගැන අපි කතා කරමුකෝ. දැන් මෙයා තමයි දුමින්දට ආපු අලුතෙන්ම ආපු එක්කෙනා. නේ? මෙයාගේ නම මොකද්ද? වයස කොහොමද? මෙයාගේ විස්තරයක් කියන්නේ පෙඩිග්‍රී එක. මෙයාගේ නම වින්ඩි. මෙයාට මෙයා අපි ගෙනාවේ සර්බියාවෙන්. මෙයාගේ මෙයාව මට හොයලා දුන්නේ මගේ හේ ඉන්න හොඳම යාළුවා මාකෝ සින්ඩොවික්. එයා තමයි මට මෙයාව හොයලා දුන්නේ. ඊට පස්සේ අපි සතාව ප්‍රෙග්නට් කරන්න කලින්ම එහෙ යාගෙන බැලුවා. එයාගේ වර්කින් කොහොමද, එයාගේ ෆර් එක, එතකොට එයාගේ හෙල්ති පැත්ත, එයා මෙහෙ ෂෝ කරන්න පුළුවන්ද, ඒ ඔක්කොම බලලා තමයි එහෙන් ක්‍රොස් කරලා මෙහෙට අරගෙන ආවේ. එහෙන් ක්‍රොස් කරලා මෙහෙට අරගෙන ආවේ. එතකොට මෙහෙට ඇවිල්ලාන් පස්සේ ප්‍රෙග්නට්. අනිවාර්යයෙන්ම මෙහෙන් එහෙන් ප්‍රෙග්නට් කන්ෆර්ම් කරලා තමයි ලංකාවට අරන් ආවේ. ගියන් ගෙනාවට පස්සේ දැන් මෙයාගේ පිරිමි සතා නැත්නම් මේ පැටවුන්ගේ තාත්තා ගැන අපිට පොඩ්ඩක් කතා කරමු. ඔව්, පැටවුන්ගේ තාත්තා ලෝක ප්‍රසිද්ධ ලිතියම්ගේම පැටික්. ඒතොර එයාගේ පෙඩිග්‍රීස් තියෙනවා. මේ තියෙන ඔක්කොම ඒවානේ. ඒවා තියෙනවා එයාගේ අයිති එක්කෙනා අපිට දුන්න ස්ටඩ් ලෙටර්ස්. මේ අයිති කෙනාගේ ස්ටඩ් ලෙටර් එක ඊට පස්සේ තාත්තගේ විස්තරය පෙඩිග්‍රී සර්ටිෆිකට් මේ ඔක්කොම තියෙනවා. අනිවාර්යෙන්ම මේ තියෙන්නේ තාත්තගේ පෙටිග්‍රී එක. මේ පැනිනෝ කියන කැනල් එකේ තමයි තාත්තා. එයා සර්බියාවේ ඉඳලා එයාව අලවි වුණා ලොකු මුදලකට USA වලට. මේ ක්‍රොසින් එකෙන් පස්සේ. මේ ක්‍රොසින් එකෙන් පස්සේ. පස්සේ. දැනට එයා ඉන්නේ USA වල. එයා ගියේ shipping charges නැතුව යුරෝ 20000කට. යුරෝ 20000කට තමයි USA වලට ගියේ. USA වලට ගියේ. එයාගේ දරුවෝ
සෙට් එක තමයි දැන් ඉන්නේ. මේ ඉන්නේ. එතකොට මේගොල්ලෝගේ වටිනාකම හිතා ගන්න පුළුවන් නේ. එහෙන් ගෙන්නෝ තින් සෑහෙන ලොකු වටිනාකමක් තියෙන කට්ටියක්. අනිවාර්යෙන්ම. මොකද මේගොල්ලෝ අනිවාර්යෙන්ම ස්ටෑන්ඩඩ් ෂෝ ක්වොලිටි ලොන් කෝට් සත්තු. අම්මා ෂෝ එකට යනවා අනිවාර්යෙන්ම මේ ළඟ තියෙන. අපි දැන් ලංකාවේ ඉන්නවනේ ජර්මන් ෂෙපර්ඩ් ගත්ත තින් ලෙමන් ෂෙපර්ඩ් ලොන් කෝට් කියයි ජර්මන් ෂෙපර්ඩ් ඊට පස්සේ මේ ෂෝට් කෝට් එක කියනවා දැන් මේක ලොන් කෝට් එක ලොන් කෝට් ඒක ලොන් කෝට් එක ගත්තට පස්සෙත් ලංකාවේ ඉන්නවනේ ජර්මන් ෂෙපර්ඩ් සත්තු ගොඩාරියක් ඒ අතරින් ගත්ත තින් කොහොමද ක්වොලිටි එක අපි හරියටම බලන්නේ ඒගොල්ලොන්ගේ තියෙන ඇන්ගල් එක ඇනටොමි එකත් එක්ක කොහොමද අපි හරියටම බලාගන්නේ අනිවාර්යෙන්ම ආශාන් ජර්මන් ෂෙපර්ඩ් කියන සතා ඇයි බ්‍රීඩ් කරේ කියන එක ඉස්සෙල්ලාම අපි දැනගෙන ඉන්න ඕනේ එයාව බ්‍රීඩ් කරේ ගේ ඇතුලේ හුරතලයට තියාගෙන ඉන්නද එහෙම නැත්නම් එයාව දඩේමඩ පුරුදු කරාද මොකක්ද කියන සතාගේ අවශ්‍යතාවය අපි බලන්න ඕනේ. ඇයි සතා බිහි කරේ? දැන් අපි කවුරුත් දන්නා මෙයාගේ ජර්මන් ෂෙපර්ඩ් කියන නම ආපුවාම මෙයා ජර්මනියේ කවුරුත් අහපු කතාව තමයි හිට්ලර්ගේ ආමියකේ ඉස්සරහින්ම ගිය සතෙක් කියන එක. ඉතින් ඇත්තටම ජර්මන් ෂෙපර්ඩ් කියපුවාම හොඳට හයියෙන් දුවන්න පුළුවන් ඉන්න ඕනේ. කම්මැලි වෙන්න බෑ. එතකොට එයාට බ්‍රීඩ් ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. නියමිත උසක්. ඕනම කෙනෙකුට ඒක Google එක සර්ච් කරත් බලා ගන්න පුළුවන්. ඒ නියමිත උස දිග බර නැත්තම් ඒ සතාගෙන් ක්වොලිටියක් නැහැ. ඒ සතාගෙන් වැඩක් නැහැ. මොකද අපිට ගේ ඇතුලේ නිදියගෙන ඉන්න සතෙක් හදනවා නම් ඒකට ඒ අවශ්‍ය බ්‍රීඩ් තියෙනවා. ඒගොල්ලෝ ශරීරයෙන් උසයි එක්ක ශරීරයෙන් පොඩි පොඩි බ්‍රීඩ් එකක් වෙන්න පුළුවන්. මේගොල්ලෝ වර්කින් කැටගරි එකේ ඉන්න කට්ටිය නේ. වර්කින් කැටගරි එකේ. අනිවාර්යෙන්ම. එතකොට මේගොල්ලන්ට මේගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් එකත් එක්ක අදාළ දේවල් ටිකක් තියෙනවා. අනිවාර්යෙන්ම. ඒක නැත්තම් මම කියන්නේ ජර්මන් ෂෙපර්ඩ් කියලා. දැන් මේක මෙයාගේ ඒව ලක්ෂණ ටික ඔක්කොම තියෙනවා සම්පූර්ණ කරලා තියෙන්නේ. අනිවාර්යෙන්ම තියෙනවා. මොකද ඒකනේ බයිනතෝ ෂෝ එකට ගේනවා කියන්නේ. ෂෝ එකට දාන්න පුළුවන් මේ ලක්ෂණ සම්පූර්ණ කරපු කට්ටියට විතරයි. අනිවාර්යෙන්ම. නැත්තම් ෂෝ එකට දාන්න බෑ. ෂෝ එකට දැම්මත් දිනන්න බෑ. හරි අපි කතා කරමුකෝ දැන් මේ පැටව් සෙට් එක ගැන කතා කරද්දී දැන් මේගොල්ලන්ට වයස කොහමද මේගොල්ලෝ ගෑනු සත්තු කොහමද පිරිමි සත්තු කොහමද කී දෙනෙක් ඉන්නවද ඔව් මේගොල්ලන්ගේ ලිටර් එක කියන්නේ මෙයා ප්‍රෙග්නන්ට් කරලම ඒ අපේ ස්කෑන් රිපෝට් එකේ වොයිස් ස්කෑන් එක යා කිව්වා පපි 7 ප්ලස් කියලා ඇත්තටම මේ දුමින්දර මම කියපුවම දුමින්ද එච්චර බලාපොරොත්තුවක් තිබුණ නෑ යා කිව්වා ප්‍රශ්නයක් නෑ අයියා මට පැටව් පස් දෙනෙක් ගැව්වත් මම එච්චර ස්කෑන් එක පැටව ඉන්නවා කියලා මම දන්නවා නමුත් මම එච්චර විශ්වාස කරන්නේ නැහැ කියලා. කුමාරි මෙයා ලංකාවට එනකොට ලොකු බඩක් තිබුණේ නැහැ නේ. ලොකුවට තිබුණ නැහැ. අපිට හංගේරියා වල ඉඳලා මිසිස් සිල්වියා තමයි මෙයාව ෂිප් කරලා දුන්නේ. ඉතාමත් ආරක්ෂිතව ෂිප් කරලා දුන්නා. එතකොට කුමාරි දවස් 30ක් වගේ වෙනවා එයාට පැටව ලැබෙන්න. ලංකාවට ඇවිල්ලා එයා පැටව 9 දෙනෙක් බිහි කරා. 9 දෙනෙක්. ඔව්. 9 දෙනෙක් බිහි කරා. එක පැටියෙක් නැති වෙලා හිටියේ අන්තිම පැටියා. ඒතර අපිට පැටව 8 දෙනෙක් ඉතුරු වුණා. මේගොල්ලෝ කවදද පැටව දැම්මේ? තුන් වෙනි මාසේ 30. තුන් වෙනි මාසේ 30 තමයි ඩීටේල් ආවේ. මේ වෙද්දි හොඳින් ඉන්නවා. මේ වෙද්දි හොඳ නිරෝගී සත්තු ටිකක් ඉන්නවා. ලංකාවේ සංවාදාත්මක මේ උපත් බරක් තිබුණ සත්තු ටික. ඒ මොකද්ද ඒ? එයාගේ ඉපදිච්ච වෙලාවෙම මෙයා ගෙදරදී විච ස්කේල් එකේ ඉලෙක්ට්‍රික් ස්කේල් එකේ තියලා බර කිරුවා. ග්‍රෑම් කීයක් තිබුණාද? 600කට ආසන්නයි. ග්‍රෑම් 600 700 අතර පැටව ඔක්කොම හිටියා. පැටව හිටියා. ඊට පස්සේ අපි ඕක ඉතින් Facebook එකටත් දැම්මා. දැන් මේක සාමාන්‍ය ලංකාව ඇතුළේ කරන්නේ නැහැ. මොකද ලංකාවෙන් පිට ගොඩක් කරන උපත් බර අනිවාර්යයෙන්ම සතෙක් බලන්න ඕන. ඉතින් අපි ඒක කරා. මොකද මෙයා ඉම්පෝට් කරපු පැටව සෙට් එකක් වුණා. ඉතින් ඔක්කොම 600 700 අතර හිටියා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් හොඳ බරක්. අනිවාර්යෙන්ම අපි දන්නවා මේක තමයි ස්ටෑන්ඩඩ් හොඳම බර හොඳම කැනල් එකකින් බහින හොඳම බර කියන එක. ඒකට ප්‍රශ්න ආවා. අන්න ඊට පස්සේ දැක්මා මෙච්චර බර තියෙන්න විදියක් නැහැ මේ දවස් ගන්න වැඩි කිරලා වෙන්නේ නැති. මෙයා ඒක ඇත්තට මෙයා කරන වැඩක් මේ කියන්නේ හරියටම ඉපදිච්ච වෙලාවෙම උපත් බර බලන එක. බලලා ඒ වෙලාවෙම ෆොටෝ එකක් තමයි දැම්මේ. දාලා ඉතින් එක එක කෙනා කිරලා ඊට පස්සේ දැක්මා මේ බර අපේ නම් මේ ගාන තියෙන්නේ මෙහෙමයි කියලා. අපි ඒක ඊට පස්සේ ජාත්‍යන්තර මිනුම් මේකකෙම්ම මේගොල්ලන්ට පෙන්නුවා. ඇත්ත බර මේක කියන එක. ඉතින් දැන් මේ බලාගන්න පුළුවන් දැන් දවස් කීයද දුමින්නේ? 47යි. දැන් දවස් 47යි. මේගොල්ලොන්ගේ වර්ධනය ඉදාමත්ම හොඳින් තියෙනවා. දැන් කිලෝ කීයක් විතර වැඩි වෙලා තියෙන්නේ? දැන් කිලෝ 8කට කිට් වෙන්න තියෙනවා. දැන් කිලෝ 8කට කිට් වෙන්න තියෙනවා. ඉතින් මේ තමයි ස්ටෑන්ඩඩ් එකනේ. ස්ටෑන්ඩඩ් අනිවාර්යෙන් මේ ගෙනියන මේ හැම පැටියෙක්ම ෂෝ කරන්න පුළුවන් සත්තු. ඒක වගකීමෙන් කියනවා. දැන් මේගොල්ලොන්ගේ විශේෂත්වය තමයි ඒ කියන්නේ අපි කතා කරද්දී සංක දැන් මේ වෙද්දී ලංකාවේ
වත්මන් තත්ත්වයත් එක්ක ආර්ථික පසුබිමත් එක්ක ලංකාවට දැන් බල්ලෙක් ගෙනා පොතින් ජර්මන් ෂෙපර්ඩ් ලෝන් කෝට් එකකින් අපි ඉන්දියව ගමුකෝ ඉන්දියට කීයක් ගියාද ඇත්තටම ප්‍රෙග්නට් කරලා මොකද අපි ඒ ස්ටාර්ට් පීස් ඔක්කොම ගෙව්වා ඒ වගේම කිසිම දෙයක් අඩුපාඩු නැතුව අශාන්ට බලන්න පුළුවන් අර ගන්න අය අමාරුවේ නොවැටෙන්න ඔයාලට ෆෝකස් කරලා බැලුවොත් මේ ඒ රටේ ඕනර්ගේ ස්ටාර්ට් ලෙටර් එක එතකොට එයා සර්ටිෆයි කරලා තියෙනවා ශ්‍රී ලංකාවට මෙයාව ක්‍රොස් කරයින් පස්සේ එව්වා කියන එක ඒ සේරමත් එක්ක සියලු දේ අංග සම්පූර්ණව අපිට මෙයාව ගේන්න ලක්ෂ 27ක් ගියා ලක්ෂ 27ක් ඔව් ලක්ෂ 27ක් කියන්නේ සාමාන්‍යයෙන් දැනෙන ගාණක්ද අනිවාර්යෙන්ම දැනෙන ගාණක් මේ මොකද තාත්තා යුරෝ 20000කට යනවා නම් අපිට සතෙක්ව අඩුවට එහෙම ඉල්ලන්න බෑ තාත්තා යුරෝ 20000ක් කියන්නේ සෑහෙන ගාණක් සෑහෙන ගාණක් ෂිපින් නැතුව යුරෝ 20000ක් එතකොට දැන් අපි කතා කරා තියෙන පැටව ගැන දැන් මේ පැටවුන්ට FCA අපි කියන පෙඩිග්‍රි සර්ටිෆිකේට් එකේ ඉම්පෝර්ටඩ් පෙඩිග්‍රි සර්ටිෆිකේට් එක දෙනවා KSL ඒ කියන්නේ ලංකාවේ FCI තියෙන ආයතනය කැනල් ඇසෝෂියේෂන් ඔෆ් ලංකා ඒකෙන් මේගොල්ලන්ට වෙල්ප් සර්ටිෆිකේට් එකක් දෙනවා අම්මා තාත්තා දෙන්නම ඉම්පෝර්ටඩ් මේගොල්ලෝ වෙල්ප් ඉම්පෝර්ටඩ් විදියට කැනල් ඇසෝෂියේෂන් එකේ FCI සහිත සහතික මේගොල්ලන්ට හම්බ වෙනවා ඒ කියන්නේ කෙනින් තමන් මේ වගේ කෙනෙක් අරන් ගියා කියන්නේ ඉම්පෝර්ටඩ් සතෙක් හදනා හා සමානයි අනිවාර්යයෙන්ම මොකද මෙයාගේ පැටව එහෙන් තමයි අපි ප්‍රෙග්නට් කරලා ගෙනාවේ ඒ කියන්නේ ඉම්පෝර්ට් පැටියෙක් හදනවා වගේ තමයි පැටියෙක් වගේ එතකොට දැන් ඉම්පෝර්ට් සතෙක් කිව්වා ඔයා කිව්වා දැන් රුපියල් ලක්ෂ 27ක් ගියා කියලා මෙයා ලංකාවට ගේන්න එතකොට දැන් මේ පැටවම අලෙවි කරන්න ඉන්න ගාණ කීයද ඇත්තටම මේ අපිට පැටව දානකන් ලොකු අදහසක් තිබුණේ නැහැ නමුත් අපි දැන් සාකච්ඡා කරලා මිලකට ඇවිල්ලා තියෙනවා අපේ දුමින්දම කියයි තුමින්ද කීයට දැලවි කරන්න ඉන්නේ අපි මේ පැටව දෙන්න ඉන්නේ 650000 ගානේ ලක්ෂ 6යි 50යි 6යි 50න් දෙනවා මොකද සාමාන්‍ය අපි සතෙක් ගෙනාවොත් ඔය වගේ දෙගුණයක් විතර වෙනවා ඉතින් අපි රටේ යන මේ තත්ත්වෙත් එක්ක 650000කට දෙන්න තීරණය කරා දෙගුණයකටත් වඩා යනවා දැන් මෙයා 27ක් ගිහිල්ලානේ අපි ඒක ගැන කතා කරවා තින් සංක. ඒක ගන්න කෙනාට කොයිතරම් විදියට වටිනවද මේ වගේ පැටියෙක් ගන්න ඕනේ මොන වගේ පර්පස් එකකටද? අත්‍රමාශාන් මේ වගේ පැටියෙක් කියන්නේ මේගොල්ලෝ දැන් හොඳම බ්ලඩ් ලයින් එක ලංකාවේ මේ ලෝකේ ඕනම කෙනෙක් දන්නවා ලිතියම් ගැන. ලිතියම් කියන්නේ වර්ල්ඩ් ෆේමස් ජර්මන් ෂෙපර්ඩ් කෙනෙක්. එයාගේ කෙලිම දරුවෙක්ගේ දරුවෝ ඒ කැනල් එකේම හැදිච්ච. කැනල් එකෙන් එක්කෙනෙක්ගේ පැටව තමයි මේගොල්ලෝ මේ ඉන්නේ. ඒතර වාඩ මේ පැටවුන්ගේ බලන්න පුළුවන්. මේ සත්තු කාගේවත් නැටි කැඩිලා නැටි ඇද වෙලා නැහැ. ඒ කියන්නේ ජෙනටිකල් ප්‍රොබ්ලම් කිසිම දෙයක් නැහැ. ඒක විශ්වාසින් කියන්නේ අනිවාර්යෙන්ම. ඒක ටෙස්ටින් ඔක්කොම කරලා තියෙන්නේ. ඒ ටෙස්ටින් ඔක්කොම අම්මගේ තාත්තගේ කරලා තියෙන්නේ. නැත්තම් සර්බියාව ස්ටාර්ට් කරන්න බෑ සතෙක් ඔය විදිහට. කරලා අපි අනික ස්ටාර්ට් කරන්න පුළුවන් වුණත් මම මේ විදිහ සතෙක්ව තෝරලා ලංකාවට ගේන්නේ නැහැ. දැන් ඔයාලා මෙතන පැටව ටික ඔක්කොම ඉන්නවා බලන්න පුළුවන්. මේකේ පැටව දෙන්නෙක් අපි හදිස්සි කාරයින්ට මාසෙම අපිට දෙන්න වුණා. අපි දෙන්න කිසිම බලාපොරොත්තුවක් තිබුණ නැමේ මොකද වැක්සින් කරලා පොට් ටික ඔක්කොම තියනවානේ ඔක්කොම එක්ක අංග සම්පූර්ණම තමයි අපි දෙන්න හිටන් හිටියේ ඇඩ්වාන්ස් කරන්න හැදුවත් අපි බාර ගත්තේ නැහැ නමුත් දෙන්නේ කොට ආදිස්සි වුණා ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ඩොක්ටර්ස්ලා කිව්වලු මාසෙ ඉඳලා හදා ගන්න කියලා ඉතින් ඒ නිසා අපිට දෙන්නෙක්ව දෙන්න වුණා අකමැත්තෙන් වුණත් තව 6 දෙනෙක් ඉන්නවා එතකොට මේ 6 දෙනාගෙම ගන්න ඕන කෙනෙකුට බලන්න පුළුවන් මේගොල්ලොන්ගේ ඇවිදිනකොට එක පැටියෙක්ගේ හැරි අඩුපාඩුවක් වෙනසක් තියනවාද එතකොට මේගොල්ලන්ගේ පොඩි කාලේදීම සාමාන්‍යයෙන් මෙතන මේක ඇනටොමිකේ තියෙන රෑන්ගල් එක පිටිපස්සේ පැත්තෙන් තියෙන පහත් තියෙම ජර්මන් ෂෙපර්ඩ් ලගේ දැන් පෙඩිග්‍රි ජර්මන් ෂෙපර්ඩ් ලගේ අපිට දකින්න ලැබෙනවා හැබැයි මේ පැටවුන්ගේත් ඒක දැන් දකින්න ලැබෙනවා අනිවාර්යෙන්ම දවස් 45 යනකොට පැටවුන්ගේ ඒක ඇවිල්ලා ඉවරයි ඒකෙන් ක්වොලිටි එක බලා ගන්න පුළුවන් අනිවාර්යෙන්ම මේගොල්ලන්ට දැන් මේ තත්ත්වයට ගේන්න හොඳටම ට්‍රීට්මන්ට් කරලා හොඳට විටමින් ටික පෝෂණ අවශ්‍යතාව උපරිමෙන් දීලා තියෙනවා. හැබැයි මේ සතෙක් ගෙනියන ඕන කෙනෙකුට ඉම්පෝර්ටඩ් අපි පිටරටකින් ගෙන්නන ලක්ෂ ගාණක් වියදම් කරලා ගෙන්නන සතෙක්ගේ ක්වොලිටියම හදන්න පුළුවන්. ඒකට හදන කෙනත් කැප වෙන්න ඕනේ. මොකද මට බේත් වර්ග කියන්න බෑ මේක ගන්න කියලා. නමුත් සතාට අවශ්‍ය පෝෂණ අවශ්‍යතාව අනුව ඒ විටමින් ටික දෙන්න ඕනේ. විටමින් නොදී සතෙක් හදන්න පුළුවන් කියන නාශන් එක බොරුවක්. ඒ කියන්නේ දැන් කට්ටිය කියනවානේ ඩොග් ෆුඩ් එකක් දීලා හොඳින්ම කෑම ටිකෙන් විතරක් හදා ගන්න පුළුවන් කියන එක බොරුවක් කියලාද කියන්නේ? ඒක අමාරුයි අශාන් ඒක කරන්න බෑ. මේ සත්තුන්ගේ කෑම වලින් අපි හරියටම කියන්න බෑ අපිට කැල්සියම් ප්‍රමාණය මෙච්චරක් ආවා, ප්‍රෝටීන් ප්‍රමාණය මෙච්චරක් ආවා කියලා. එහෙන් බැලුවොත් හරිනම්
කියලා තියෙන ග්‍රෝමේට් දෙන්න කියලා. කවුද කරන්නේ ලංකාවේ? ග්‍රෝමේට් දෙන එක නැහැ නේ. නැහැ. ඉතින් ඒක අඩුයි. අනිවාර්යෙන් දෙන්න ඕනේ. අනිත් එක කෑම දෙන ක්‍රමයක් තියෙනවා. මොකක්ද ඒ ක්‍රමය? ජර්මන් ෂෙපර්ඩ් ලගේ දැන් ඔය හැමෝම කියනවානේ ඇන්ගල් සතෙක්. මෙයා සමාන්තර කොන්දක් කසේරුකාවක් තියෙන සතෙක් නෙමෙයි. අනිත් සතුන්ට වැඩිය ගොඩක් ඇන්ගල් එකක් තියෙනවා. එතකොට ඔයා කල්පනා කරන්නකෝ. දැන් එතකොට සර්බියාවේ හැදෙන හැම සතාම මේ ඇන්ගල් එක තියෙන සතෙක්ද? නැහනේ. ලෝකේ හැදෙන හැම සතාටම ඇන්ගල් එකක් නැහැ. එතකොට හරි අභිජනන කරුවා හෝ මෙයාව වර්ධනය කරන කෙනා මෙයාව බිල්ඩ් කරන්න ඕනේ. මෙයාට කෑම දෙනකොට කවදාවත් බිමට කෑම දෙන්න හොඳ කියන්නේ මොකක් හරි ට්‍රේ එකක හරි ප්ලේට් එකක හරි බිමට කෑම දෙන්න හොඳ නැහැ. සතා වර්ධනය වෙන වේගෙත් එක්ක මෙයාට කෑම දෙන එක ටික ටික උස්සන්න ඕනේ. එතකොට අර සතා බිමට නැමිලා කෑම කනකොට අපි විද්‍යාවෙත් ඉගෙන ගන්නවානේ අනුවර්තනයක් කියලා. මේගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව කසේරුකාව හැඩ ගැහෙනවා. ටික කාලයක් යද්දි. ඔව්. ඉතින් එයාට එයා බිමේ තියෙන කෑම එකක් කන්න එයා ඒ හැදෙන විදිහට අත් නැමිලා ඒ විදිහට සතා නිකන් හැදෙන්න පුළුවන්. ඊට පස්සේ ගත්ත කෙනාට බනිනවා. සතා ඉස්සරහා කකුල් දෙක ඍජුව කෙලින් තියලා හොම්බ කෙලින් තියාගෙන කෑම කන්න ඕනේ. අපේ අත්දැකීම් වලින් අපි කියන්නේ. ඊට පස්සේ එයාගේ ඒ ගානට කැල්සියම් තැම්පත් වෙන්න ඕන විදිහට තැම්පත් වෙලා සැකිල්ල නිර්මාණය වෙනවා. එහෙම තමයි දෙන්න ඕනේ හරි විදිය. අනිවාර්යෙන් මේක අවුරුද්දක්වත් සතා මට්ටමකට එනකන් අවුරුද්දක්වත් එයාගේ බෙල්ල මට්ටමේ කෑම එක තියන්න ඕනේ. එතකොට අපි දැන් කියවෝ තින් පෝෂ්‍ය පදාර්ථ අපි කියමු කැල්සියම් නැත්නම් විටමින් කියලා. මේ විටමින් කැල්සියම් වර්ග පිටින් දීලා අපේ ප්‍රධාන ආහාරයට අමතරව කොච්චර කාලයක් ලබා දිය යුතුද? ජර්මන් ෂෙපර්ඩ් කෙනෙකුට අඩුම තරමින් අවුරුදු එකහමාරක් යනකන්වත් ලබා දෙන්න ඕනේ. ලොකුවට පස්සේ ඒක ඕනේ නැහැ කියලාද කියන්නේ? අවශ්‍ය නැහැ කියලා කියන්නේ නැහැ. සතා අපි ගාඩ් එකට හදන කෙනෙක් නම් ස්ටඩ් වලට හදන කෙනෙක් නම් එතකොට බ්‍රීඩින් වලට හදන ෆීමේල් කෙනෙක් නම් ඒ අවශ්‍යතාවය අනුව එයාගේ පෝෂණ අවශ්‍යතාවයත් අපි අධ්‍යයනය කරලා හරි කාගෙන් හරි අහලා ඉගෙනගෙන හරි ડોක්ටර්ගෙන් අහලා හරි ඒ දේ අනිවාර්යෙන් කරගෙන යන්න ඕනේ. අපි දැන් කතා කරන සංඝ දැන් ඊට පස්සේ 127කට මේගොල්ලන්ගේ අම්මව ගේනවා 106හමාරකට මේ පැටියෙක්ව යනවා. එතකොට 106හමාරකට පැටියෙක්ව අලිවි වෙනවා කියන එක 127න් 6හමාරකට අඩු කරලා පස්සේ ඔයාට එනවා වගේ ලාභයනේ. පිටරටින් ගේන්නේ නැතුව පිටරට සතෙක් හදනවා. ඒ ලාභේ නැත්තං ඒක කොහොමද හඳුන්වන්නේ? ඒක මොන වගේ ප්‍රයෝජනයක් දෙන්න තියෙන්නේ? අනිවාර්යෙන්ම මොකද අපිට මාස එක දෙකක පැටියෙක් ලොකු වාසියක් නේක. අනිවාර්යෙන්ම පැටියෙක්ව ගේන්න බෑ. මාස හතර පණින්න ඕනේ. ඔය එහෙන් අහන ගාන නෙමෙයි ඔයාලට ගාන ගන්න ගියාම සතෙක්. අපි දැන් යුරෝ හරි ඩොලර් හරි කොහොම හරි ඔයාලගේ පිටරට ඉන්න යාළුවෙක් හරි ස්පොන්සර් කරලා ගේනකොට එයා දාන්න වෙනම තව මුදලක් යන්න ඕනේ යාට. ඒ ඔක්කොම ගත්තාම අද කවුරු මොනවා ගෙව්වත් හොඳ සතෙක්ව ගේන්න බෑ ලක්ෂ 15කටවත්. හොඳ සතෙක් අවමයේ ගත්තොත් ලක්ෂ 15කට ලක්ෂ 15 ඉඳලා කෝටියට නගන් වටිනාකම් තියෙන සත්තු ඉන්නවා. ඉතින් එතකොට ලාභය ඔයගලන්ට තියෙන වාසිය ඔයගලන්ට ගොඩක් දුරට පැහැදිලි වෙනවා. එතකොට මේ වගේ සතෙක් ගන්න ඕනේ මොන වගේ පර්පස් එකක් තියෙන කෙනෙක්ටද? ඒ කියන්නේ අසන් ඕනම කෙනෙකුට ගන්න පුළුවන්. බ්‍රීඩින් කරන කෙනෙකුටත් ගන්න පුළුවන්. ගාඩ් ඩොග් කෙනෙක් විදිහටත් ගන්න පුළුවන්. මොකද ලිතියම් ලගේ බ්ලඩ් ලයින් එක අනිවාර්යෙන් හොඳ ගාඩ් ඩොග්ස්ලා. මේ අර මොනවද ඒක කියන්නේ ෆැන්සි. ඒ කියන්නේ අර හුරතල් ඔහෙ තියලා තියෙන බල්ලෝ නෙමෙයි. ඒ හින්දා ඕගොල්ලොන්ගේ අවශ්‍යතාවය අනුව ගාඩ් ඩොග් කෙනෙක් විදිහට ගන්නව නම් නැත්නම් ආදරයට හදන්න ගන්නව නම් හැම දෙයකටම ජර්මන් ෂෙපර්ඩ් කියන සත්වය පුළුවන් බව අපි හොඳටම දන්නවා. ඉතින් මේක තමයි වාසිය, මේක තමයි ලාභය. සහ ප්‍රධාන වශයෙන්ම මේගොල්ලන්ගේ අම්මලා තාත්තලා සීලුම ටෙස්ටින් කරලා ඉවර වෙලා ජෙනටිකලි කිසිම බලපෑමක් නැතුව ප්‍රශ්නයක් නැතුව එන පැටව තමයි මේ. අනිවාර්යෙන් මේක ඕන කෙනෙකුට ඇස් දෙකෙන් බලන්න පුළුවන්. මොකද අපිට YouTube මේ වීඩියෝ එක බොරු කියලා මෙතෙන්ට ඇවිල්ලා දැක්කාම මේගොල්ලෝ බකල් ගගහා විදිනවා නම් මේගොල්ලෝ වැටිච්චත වැටිලා ඉන්නවා නම් කතා කරපුවා මේගොල්ලෝ එන්නේ නැත්තම් මේ ඒගොල්ලන්ට කමෙන්ට් කරන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් කතා කරන්න පුළුවන්. පුළුවන් නේ අනිවාර්යෙන් ප්‍රසිද්ධිය කියන්න පුළුවන්. අපි බොරුවක් කියලා තියෙන කියලා. අපිට විවෘතව කතා කරන්න පුළුවන් මේගොල්ලන් කිසිම ප්‍රශ්නයක් නැහැ කියන එක. අපි නවතවතාවක් මතක් කරවතින් ලක්ෂ 6හමාරයි. ලක්ෂ 6හමාරයි පැටියෙක් දෙන්නේ. කතා කරන්න ඕනේ දුරකථන අංකයක් කියන්න අපේ දාන්න දුමින්ද 077 92 77 478ට කතා කරලා පුළුවන් ගන්න. එතකොට කොහෙටද එන්න ඕනේ මේ පැටියෙක් ගන්න ඕන? ඉන්නේ
දැන් වෙන්නප්පුවේ වෙන්නප්පුවට යෙද්ද උනා කාර්ය අවශ්‍යතාවයක් තියෙනවා නම් කොළඹට රැගෙන එන්න හරි නැත්නම් ඒ ප්‍රදේශයට රැගෙන එන්න එහෙම පහසුකම් තියෙනවද සත්වයකටම බලද්ද උනා ගන්න කෙනා අනිවාර්යෙන් අපි කෙනක් දුන්නට පස්සේ ආය මොකක් හරි ප්‍රශ්නයක් කිව්වොත් ඒක සතාටත් හොඳ නැහැ අපිටත් හොඳ නැහැ ඉතින් මම කියන්නේ හොඳපදේ ඇවිල්ලා තෝරලා බලලා සත්තු ගඩ මව් සතා ඉන්නවා අපි ගාව බලද්ද බලලා තීරණය කරලා අපිට ගෙනත් දෙන්න පුළුවන් එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ Hari ini balala gan nih kan? Hari ini balala gan nih kan? Kuhamud artha katanya karan nih. Ani wara emasan. Meka me online order kerla gan nih bayar balik. Mama ekar tadi mau virud day. Api api virud tuh api hari dekat karna wana. Api hari dekat kenal lah dia karna. Kuala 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 hari dekat
මේ පැටව ඒ පැටවුන්ගේ වෙනස් වෙන්නේ මේ තියෙන ක්වොලිටි එක පෙඩිගරි සර්ටිෆිකේට් එක සහ මේගොල්ලන්ට තියෙන වෙල්ප් ඉම්පෝර්ට් සර්ටිෆිකේට් එක. අනිවාර්යෙන්ම. ඒ කියන්නේ ඩිරෙක්ට් සර්බියාවෙන් ගෙනාවා වගේ තමයි. ඩිරෙක්ට් සර්බියාවෙන් සතෙක් ගේන්න ඕනේ නැහැ මේ විදිහ ඉන්නවා. එයින්ද ඇවිල්ලා බලලා කරලා ගන්න පුළුවන්. අම්මා මෙතන ඉන්නවා. තාත්තගේ විස්තර ටික ඔක්කොම තියෙනවා. තාත්තගේ පින්තූර තියෙනවා. ඉතින් ඒ ලිතියම් කියන මම හිතන වර්ල්ඩ් ෆේමස් බ්ලඩ් ලයින් එකකින් එන්නේ. ඉතින් ඒ තාත්තා තමයි ඉන්නේ නේ. ඔව් තෝර්. මෙයාගේ තාත්තා ලිතියම් පැටිය තෝර්. තෝර් රෝම් පැටිය. ඒත් ලිතියම් බ්ලඩ් ලයින් එකෙන් තමයි එන්නේ. ලිතියම් බ්ලඩ් ලයින් එක. ඉතින් මේ විස්තරය තමයි අද පෙට්ටෝක් එකෙන් අපි කතා කරන්න සූදානම් වෙලා හිටියේ. මෙතන ඉන්නවා ඉන්ඩි. ඉන්ඩිගේ පැටව පැටව කී දෙනෙක් ඉන්නවද දෙමින්ද? පැටව 8ක් හිටියා. දැන් 6ක් ඉන්නවා. දැන් මේ 6 දෙනා තමයි ඉන්නේ. 6 දෙනාගේ අතර ගෑනු සත්තු පිරිමි සත්තු දෙකොල්ලම ඉන්නවා. ගෑනු සත්තු 3යි පිරිමි සත්තු 3යි ඉන්නවා. තුන තුන සමාන විදිහට ඉන්නවා. සමාන විදිහට ඉන්නවා. ඉතින් මා ඉදන් හොඳ අවස්ථාවක් පිට රටින් සතෙක් ගෙනවා නම් මේ වෙද්දි ලක්ෂ 25ක මුදලක් වාට යනවා. හැබැයි ඒ 25 යන්නේ නැතුව රුපියල් ලක්ෂ 6ක් මාර්ගට ජර්මන් ෂෙපර්ඩ් වර්කින් ගෲප් කැටගරි එකට අදාළ ගාටෝ කෙනෙක් විදියට හදා ගන්න පුළුවන්. හොඳම සතෙක් හොඳම සුරතලෙක් තමයි ජර්මන් ෂෙපර්ඩ් කියන්නේ. එහෙනම් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. මේ ඉන්නේ හොඳම වර්ගයේ පැටව. බොහොම ස්තුතියි ඔය දෙන්නටම අපිත් එක්ක එකතු වුණාට. ඉතින් තව අලුත් දවසක අලුත් ප්‍රෝග්‍රෑම් එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම් මේ පෙට් ටෝක් සොරතුළුම් වෙනුවෙන්.